प्रभा संश्लेषण के देवनी पाठमे प्रभा संश्लेषण के लिए बलपान साधक की पाठम तब अभी कथाकरणी सो प्रभा संश्लेषण कोहम सिद्धुने की अभी पाठमे कथा मन एक अभी प्रभा संश्लेषण मूलिक अवबोध प्रभाव तो दंगा मेनमे प्रभा संश्लेषण क्रियावलिय सिद्ध बलपान साधक मनोवाद की अभी दंग प्रभा संश्लेषण सिद्धुने कार्बन डाइऑक्साइड सह जल मेदन अवसर उदागत हिरोलिया वर्ष प्रतिक्रिया सिद्धवेंट वर्ष शक्ति विधि इलाके हिरोलिया हरित प्रद मत तम क्रिया सिद्धवे इन पश्य लगुना ग्लूकोज सह ऑक्सीजन सर मेन मे क्रियावली तम प्रभा संश्लेषण के हम सर अभी मे साधक के सलकन साधक वर्ग हतराती है हतर मेन मे प्रतिक्रिया अडंगे पलवे साधक कार्बन डाइऑक्साइड जल हिरोलिया सह हरित ना मेन मे हतर दिन इन प्रभा संश्लेषण सिद्धवेन इन साधम अभी क्या मे साधक हतर प्रभा संश्लेषण के बल नम बलपान मे एक साधक खरी मैथ्यूनोत्म आवाश प्रमाण तीव्रे प्रभा संश्लेषण सिद्धवेन मुलिंग कथाभाकोम साधक प्रभा संश्लेषण बलपाण के शाक पत्र मेनमे प्रभा संश्लेषण क्रियावली सिद्ध युवा हरित पत्र सिद्धवें मुखदमे हरित प्रद तेने हरित पत्र मे पत्र मत मे क्रियावली सिद्ध उनाट शाके सीलम को मे क्रियावली सलह दायक मुखदमे क्रियावली पसे हदन ग्लूकोज इलाट मे ऑक्सीजन मेवा अदाल तंग गबड़ाकर इलाट मे हदेन द्रव मे अवश्य द्रव्याल कोहमद शाक मे मुझे शाके मेकतुलाकन क्रियावल सिद्धान स्थाने तमी पत्र सलक मुनिम मे पत्र मेतन विशेष पत्र अभी अने साधक तुनम अपट बाहि लबागन देव शाके शाके बाहि तम लबा अब मे हरित पत्र तुलतीन हरित प्रदीन विशेष पत्र तुलतीन निशा पत्र विशाल पत्र हरस्कड़ विशाल मेन मेवे सकट बल मिता पत्र अभ्यर्थ अभी पत्र कोटस बलव मे तीन पत्र उपचार मे कोटस उच्चार मेकना पीट पत्र दिशा सुभाव क्यूटी इन ये कोटस इलाट तीन मे दिन उपचार मे सैड मे तीन अभी गर्त इन मुझे सैड तो इन मुदस्तर सैड मे विधि उपचार मेट रंगला पीटन मुखद मे सैड वाले तम हरित प्रति मुदस्तर सैड प्रभा संश्लेषण दायक इन सैड उपचार मेट आसन पीटन मे विधि रंग नसी मे तीन क्या सनाल पड़क तम मे तीन मे तीन पत्र नार मेन मे नार तम अपने मे विधि पेने शैलम सह प्रो पटक हदल वटेट विभाजक पटक तीन तब मुदस्तर पटक इलाक मे तीन अभी कथाकर अनेक मुदस्तर वर्ग यहाँ सविवर मुदस्तर मुद्र वातावकाश पूर्वांग दीट हदपुनि अभी सविवर की क्यों मे तीन यटी अभिशामी शैल मे तीन शेर शैल वर्ग पालक शैल पालक शैल हदन पूटिका सिद्धु पालक साइज दिखा इकोला हदन पोटिका सिद्धु तीन अटी अच्छा मे साइल तर मे तीन पत्र कपी कपल बेलव तपट पे मे विधि साइल सकस मे साइल सकस मे अभी बेलव मे इन मुदस्तर सह सविवर मुदस्तर साइल अभी उदाहरण मेन मे इन मुदस्तर साइल विशाल कल बेलव तुणी साइल व्यक्तिया साइल विशाल मध्य रिक्त न्याष्टि इलाट अभी पेन मेवागे कोलपहति कणिका हिमर्थ कोलपहति कोटस्तीन इंद्रिका विशेष मेन मे इंद्रिका हरित लव कीलकिया इन मुदस्तर साइल वागे प्रभा संश्लेषण दायक साइल मेन मे हरित लवयति मेवागे हरित लव विशाल कल हरित लवेकिया मेन मेवागे इंद्रिका ओलाकार हेण्ती मे आठ पटल वर्ग दिखाती इन सान हरित लवय द्विपटल में इंद्रियवाक्य द्विपटल में इंद्रियवाक्य इट अमतर में इंद्रियवाद मे अगर पटल दिखी पीटद पटले हतुत पटल सड़क पटल दिख अतर अवकाश पटलांतर अवकाश सड़क
දීපට මේ ඉන්ද්‍රිකාවක් කරන මේ හරිතලාවේ ඇතුළත පෘෂ්ඨය අපි පංජලය කියලා හඳුන්වනවා. පංජලය කියලා තමයි හඳුන්වන්නේ. සෛලයක සෛල ප්ලාස්මය හඳුන්වනවා වගේ අපි මේකට පංජලය කියලා කියනවා. එතකොට මේ පංජලය තුල පිහිටනවා සාමාන්‍ය DNA එකකට වැඩිය වෙනස් චක්‍රීය DNA අණුවක් පිට. ඊට අමතරව පිහිටන විශේෂ පටල විශේෂ. මේ විදිහ පටල පිට. මේ එක පටලයක් අපි හඳුන්වනවා තෛල කොයිඩ පටලයක් කියලා. එතන මේ තෛල කොයිඩ පටල එකමත එක පිහිටලා මේ විදිහට එක සම්පූර්ණ කොටසක් හදනවා. මේකට අපි කියනවා පංජර කණිකාවක් කියලා. එහෙම නැත්නම් ග්‍රාණාවක් කියලා සඳහන් කරනවා. ඒතර මේ සම්බන්ධණයට අපි අන්තර් ග්‍රාණ සූත්‍ර කියලා කියනවා. මොකද මේ එක එක පංජර කණිකාවක් සම්බන්ධ කරන නිසා ඒවට අපි මේ පංජර කණිකාවක අපි ග්‍රාණාවක් කියලා හඳුන්වනවා. ඒ නිසා මේ සම්බන්ධ කරන සූත්‍ර අපි අන්තර් ග්‍රාණ සූත්‍ර විදිහට හඳුන්වනවා. ඊට අමතරව මේ පංජරය තුල රයිබෝසෝම ලිපිඩ බිනිති වගේ ඉන්ද්‍රිකා පවතිනවා. ඊට අමතරව පිෂ්ඨ කණිකා මේ වගේ දේවල් පිටන්න පුළුවන්. මේක තමයි හරිත ලවයේ දල වශයෙන් හරිත ලවයක ඇතුළත විව්‍යය වෙන්නේ. හරිත ලවය කියන්නේ ඉන්ද්‍රිකාව ගැන තමයි මම මේ දල වශයෙන් සඳහන් කරන්නේ. දැන් අපිට වැදගත් වෙනවා මෙතනින් මෙන්න මේ තෛල කොයිඩ පටලයක්. අපි නැවතත් විශාල කරලා බලමු මෙන්න මේ තෛල කොයිඩ පටලයක් මොනවද කියලා. තෛල කොයිඩ පටලයක් මේ විදිහට පිළිගන්නවා නම් මේ හරිත ප්‍රද කියන කොටස පිළිගන්න වෙන නෙමෙයි. මේවා තමයි හරිත ප්‍රද නේ. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය වර්ණක විදිහට වර්ණක ගණනාවක් අපි සලකනවා. එතන මෙතනින් ප්‍රධාන වෙන වර්ණක වර්ග හතරක් තියෙනවා. අපි මේ හරිත ලවය විශේෂයි කියනවා. හරිත ප්‍රද අවශ්‍යයි කියලා කියන්නේ එන්නේ වර්ණක හතර නිසා. වර්ණ ගණනාවකින් අපි හතර විශේෂ කරලා ගන්නවා. ඒ තමයි ක්ලෝරොෆිල් A මේක CHA කියලා සමාන කරනවා. ඊළඟට ක්ලෝරොෆිල් B. ඊට අමතරව කැරොටින් සැන්තොෆිල්. මෙන්න මේ වර්ණක හතර තමයි ප්‍රභා සංශ්ලේෂණයට දායක වන ප්‍රධානම වර්ණක හතර වෙන්නේ. ඉතින් මෙන්න මේ වර්ණක හතරෙන් මොනවද කරන්නේ? අපි දන්නවා ඊළඟට අපි ගත්තොත් දැන් මේ කතා බහ කරගෙන යන්නේ හරිත ප්‍රද කියන විශේෂ සාධකයේ. ඉතින් මේ හරිත ප්‍රද විශේෂ උනේ එයාට පුළුවන් වෙනවා හිරු එළිය උරා ගන්න. ඉතින් අපි ගත්තොත් මෙන්න මේ වැටෙන හිරු එළිය පත්‍රයක් මගින් උරා ගන්න. මෙන්න මේ ඉනිමුදුස්තර සෛලවල තියෙන මෙන්න මේ හරිත ලවයේ කියන ඉන්ද්‍රිකාවට පුළුවන් වුණා. කොහොමද පුළුවන් වුණේ? මෙන්න මේ වර්ණක හතර මේ විදිහට ඒ පටලවල පිහිටලා තියෙන නිසා. මේ වර්ණක හතර මගින්ම හිරු එළිය උරා ගන්න. කියන්නේ හිරු එළිය තියෙන ශක්තිය ලබා ගන්න. ඒ විදිහට ශක්තිය මේ හරිත ප්‍රදවලට ලැබුණාම ප්‍රභා සංශ්ලේෂණයේ ක්‍රියාවලිය ආරම්භ වෙනවා. ඉතින් ප්‍රභා සංශ්ලේෂණය කියන එක අපි සරලව කතා බහ කරාට මේක දීර්ඝව සිද්ධ වෙන ක්‍රියාවලියක්. අපි මේ ක්‍රියාවලිය ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට වෙන් කරනවා. ආලෝක ප්‍රතික්‍රියාව සහ අඳුරු ප්‍රතික්‍රියාව කියන. ඉතින් මෙන්න මේ ආලෝක ප්‍රතික්‍රියාවම ඉසෙට් චක්‍රය කියලා හඳුන්වනවා. නැත්නම් මේ ආලෝක ප්‍රතික්‍රියාව කියලා සිද්ධ වෙන්නේ ඉසෙට් චක්‍රය. අඳුරු ප්‍රතික්‍රියාවට අපි නැත්නම් අඳුරු ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ කැල්වින් චක්‍රය නැත්නම් C3 චක්‍රය කියලා කියනවා. මෙන්න මේ චක්‍ර දෙක සම්පූර්ණ වුණාම තමයි අවසානයේ මෙන්න මේ ග්ලූකෝස් කියන ප්‍රතිපලය ලැබෙන්නේ. ඒතරේ ක්‍රියාවලිය සිද්ධ වෙගෙන යද්දී ජලය ප්‍රභා විච්ඡේදනයක් සිද්ධ වෙනවා. මෙන්න මේ ආලෝක ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ. මෙතනදී තමයි ජලය විච්ඡේදන වීමක් තමයි සිද්ධ වෙන්නේ. මේක ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන නිසා අපි ප්‍රභා ජල විච්ඡේදනය කියලා කියනවා. ආලෝක ප්‍රතික්‍රියාව සිද්ධ වෙද්දී සිද්ධ වෙන එක පියවරක් තමයි මේ ජලයේ ප්‍රභා විච්ඡේදනය නැත්නම් ප්‍රභා ජල විච්ඡේදනය කියලා හඳුන්වන්නේ. අපි කොහොමද සිද්ධ වෙන්නේ කියලා කතා බහ කරගෙන යමු. එතකොට මේ ආලෝක ප්‍රතික්‍රියාව සහ අඳුරු ප්‍රතික්‍රියාව කියලා ප්‍රභා සංශ්ලේෂණය ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකකට වෙනවා. එතකොට මේ කොටස් දෙක හරිත ලවයේ තුල තමයි සිද්ධ වෙන්නේ. හැබැයි හරිත ලවයේ කොටස් නැත්නම් ස්ථාන දෙකක තමයි වෙන්නේ. එතකොට අපි මේ කිව්ව ආලෝකේ පුරා ගන්නවා මේ හරිත ප්‍රද වලින් ආරම්භ වෙනවා ආලෝක ප්‍රතික්‍රියාව. එහෙනම් ආලෝක ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ මෙන්න මේ තෛල කොයිඩ පටලයක් තුල. තෛල කොයිඩ පටල මත තමයි ඉසෙට් චක්‍රය සිද්ධ වෙන්නේ. මේක ඉසෙට් කියලා කියන්නේ මේ වර්ණක වලින් ආලෝක ශක්තිය උරා ගනිද්දී ඉලෙක්ට්‍රෝන උත්තේජන ඉලෙක්ට්‍රෝන ඒ ශක්තිය උරාගෙන ඉහළ ශක්ති මට්ටමකට යනවා. ඊට පස්සේ ගිහිල්ලා නැවතත් ඒ ශක්තිය උදාහරමින් ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකෙක් හම්බෙලා ඒ ශක්තිය නිදහස් කරමින් පල්ලෙහ මට්ටමකට යනවා. එහෙම එද්දී මේ එන රටාව තමයි මේ සෙට් කියලා හඳුන්වන්නේ.
එතකොට ඒ විදිහට මෙයා සම්පූර්ණයෙන්ම මේ කැරොටින් සැන්තොවිල් තව වර්ණක ගණනාවක් තියෙනවා කියන එක මේ හැම වර්ණකෙකින්ම අදාළ ශක්තිය මෙන්න මේ ක්ලෝරොෆිල් ඒ හෝ ක්ලෝරොෆිල් B කියන ප්‍රධාන වර්ණක වල තමයි ලබා දෙන්නේ. එතකොට ඒවා ඒ අදාළ ස්ථානවලදී සිද්ධ වෙනවා. අපි හිතව සංශ්ලේෂණය මේ තෛලකොයිඩ පටලවල සිද්ධ වෙන තව ස්ථාන ප්‍රබව පද්ධති කියන අඳුනනවා P680 සහ P700 විදිහට. එතකොට ඒ ස්ථානවල ඒ අදාළ විදිහට තමයි වර්ණක මගින් ආලෝකය අවශෝෂණය කරන්නේ. ඒ කියන්නේ අපිට හිතන්න පුළුවන් මේ හිරු එළිය උරා ගන්නකොම හිරු එළිය මොනවද උරා ගන්න කියලා අපිට ප්‍රශ්නයක් එනවා. එතකොට මේ හිරු එළිය උරා ගන්න ප්‍රධාන වශයෙන්ම එක සංඛ්‍යාත පරාසයකට එහෙම නැත්නම් එක තරංග ආයාමයකට අදාළ ආලෝක විතරයි. නැනෝමීටර් 400 ඉඳලා නැනෝමීටර් 740 වෙනකම් යන තරංග ආයාම පරාසයේ පිටන ආලෝකය තමයි අවශෝෂණය කරගන්නේ. එතකොට ඒ ආලෝකයනොත් වැඩි වශයෙන්ම අවශෝෂණය කරනවා රතු හා නිල්. එහෙනම් මේ වර්ණක දෙක තමයි වැඩි වශයෙන්ම අවශෝෂණය කරගන්නේ. ඒ කියන්නේ මේ 400 ඉඳන් 740 වෙනකම් කියන්නේ මේ සූර්යාලෝකයේ තියෙන ආලෝක වලින් දෘශ්‍ය පරාසයට අයත් වෙන පරාසය තමයි අපි මේ විදිහට 400 ඉඳන් 740 කියන්නේ. ඒතර දෘශ්‍ය පරාසයේ රතු හා නිල් විදිහට අපි දකින ආලෝකය තමයි ආ වැඩි වශයෙන්ම අවශෝෂණය කරගන්නේ. ඒතර අපි ගත්තොත් මේ රතු හා නිල් වැඩියෙන් ගන්නවා ඒවා මේ එක එක වර්ණක ලබා ගන්න ප්‍රමාණ වෙනස් වෙනවා. ඒ ගන්න තරංග ආයාම වෙනස් වෙනවා. ඒ නිසා මේ එක එක තරංග ආයාමනේ නිවිදු ප්‍රමාණවලින් ආලෝක ශක්තිය උරාගෙන එයා ප්‍රධාන ප්‍රභා පද්ධතියකට ලබා දෙනවා. ඊට පස්සේ මේ ශක්තිය හරිතප්පද වලින් උරාගෙන, කියන්නේ මේ වර්ණක වලින් උරා ගන්නවා. ඊට පස්සේ මේ ශක්තිය මගින් තමයි ඊළඟ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. අර ඉලෙක්ට්‍රෝන උරා ගන්නවා. ඉලෙක්ට්‍රෝන ශක්තිය ලබාගෙන ඉහළ ශක්ති මට්ටම් වලට ගිහින් ශක්තිය නිදහස් කරද්දී අදාළ ක්‍රියාවලිය දිගටම සිද්ධ වෙනවා. එතකොට මේ විදිහේ ඉලෙක්ට්‍රෝන විවිධ ඉහළ ශක්ති මට්ටම් වලට යද්දී නැවත ඉලෙක්ට්‍රෝන ප්‍රතිස්ථාපනය වෙනවා. මොකද දැන් ආලෝකයේ දිගටම ලබා ගන්න. හිරු එළිය දිගට මේ පත්‍රය තුළට වැටෙද්දී ප්‍රභා සංශ්ලේෂණයේ ක්‍රියාවලිය දිගටම සිද්ධ වෙනවා. එතකොට අර ඉහළට යන ශක්තිය උරා ගන්න ඉලෙක්ට්‍රෝන නැවත ප්‍රතිස්ථාපනය වෙනවා. අන්න ඒ ප්‍රතිස්ථාපනය වීම තමයි මෙන්න මේ ජලයේ ප්‍රභා විච්ඡේදනය සිද්ධ වෙන්නේ. අන්න එතනදී එන ශාකයට දැන් හරිතප්පද තියෙනවා. හරිතප්පද වලින් සූර්යාලෝකය මෙන්න මේ විදිහට උරා ගන්නවා. උරාගෙන ශක්තිය ලබා දෙනවා. හැබැයි නැවත ඉලෙක්ට්‍රෝන ප්‍රතිස්ථාපනයක් වෙන්න ඕනේ. මේ ක්‍රියාවලිය දීර්ඝව සිද්ධ වෙනවා. ඒ නිසා දැන් මෙන්න මේ විශේෂ චක්‍රයට විශේෂ චක්‍රයක් විදිහට සිද්ධ වෙන්න නම් අර යන ඉලෙක්ට්‍රෝන නැවත ප්‍රතිස්ථාපනය වෙන්න ඕනේ. අන්න ඒ අවස්ථාවේදී ශාකය මේකට යොදා ගන්නවා ජලය. එතන බලුවොත් කොහොමද ශාකයක් ජලය උරා ගන්නේ? අපි ශාකවලට බාහිරින් ජලය යොදනවා. එහෙම නැත්නම් වැසි ජලය මගින් පස්සට එකතු වෙන ජලය තමයි ශාකයක් යොදාගන්නේ. ඒක අපිට මතකයි පහුගිය පාඩම්වලදී කතා කරා ශෛලම් පටකය ගැන. ශෛලම් පටකයත් මගින් කරේ ශාකයකට ලැබෙන ජලය මුල් වලින් ඉඳන් පත්‍රයට අරන් ගිය එක. එහෙනම් අපිට තේරෙනවා දැන් ඇයි මේ මුල් වලින් ලබාගෙන පත්‍රයට මෙයා ගෙනල්ලා දෙන්නේ කියලා. මෙන්න මේ විදිහට පත්‍රවලට පත්‍ර මැද ශෛල තුරටම ජලය ගෙනල්ලා දෙනවා මේ සනාල පටකම. නම් පාංශු ජලය. පස තුල තියෙනවා පාංශු ජලය. ඒතර මෙන්න මේ පාංශු ජලය මේ වගේ මූලකේශ මූල පද්ධතිය තුළ පිට. මේ පාංශු ජලය මූලකේශ වලට ඇතුළු වෙනවා. විසරණය මගින් තමයි ඇතුළු වෙන්නේ. මොකද මූලකේශ වල තියෙන ජලයේ අඩු ස්වභාවයක් පාංශු ජලයේදී එහෙම නැත්නම් මූලකේශෙන් පිටත ජලය වැඩි. ඒතර අර අනුක්‍රමණය නිසා වැඩි තැනින් ඉඳන් අඩු තැනට ජලය ගමන් කරනවා. ඒ විදිහට පාංශු ජලය මුලින්ම ඇතුළු වෙනවා නේද? මූලකේශයට ළඟා වෙනා විසරණය මගින් මූලකේශයට ආවට පස්සේ ඊළඟට මෙයාට හම්බ වෙනවා මුලේ තියෙන මුලේ බාහික සෛල හම්බ වෙනවා. ඒතර මේ සෛල පහු කරලා ඊළඟට යන්න ඕනේ අන්තස්චර්මීය සෛලවල. අන්තස්චර්මීය පහු කරාම තමයි මුලේ සෛලම මෙයාට හම්බ වෙනවා. එහෙනම් මෙන්න මේ මාර්ගයේ දිගෙම අර විදිහට විසරණය වෙමින් ගමන් කරනවා පාංශු ජලයේ මූලකේශින් ඉඳලා අන්තස්චර්මීය සෛල වෙනවා. අන්තස්චර්මීය පස්සේ ඊළඟට යාට හම්බ වෙනවා මෙන්න මේ මුලේ තියෙන ශෛල පටක. මුලේ තියෙන ශෛල වලට ඒ විදිහට ළඟා වෙනවා. සම්මුතාව මුලේ ශෛලම. මුලේ ශෛල වලින් පස්සේ ආ සම්බන්ධ වෙනවා කඳේ ශෛලම. කඳේ ශෛලම වලින් ඊළඟට අවසාන ස්ථානය වෙනවා පත්‍ර නාට්‍ය. නම් මුලේ ශෛල වලින් කඳේ ශෛලම සම්බන්ධ වුණාට පස්සේ මේ මාර්ගය ඔස්සේ පත්‍ර නාට්‍ය වලට ගෙනල්ලා දෙනවා. දැන් මේ විදිහට තමයි ජලය පත්‍ර කරා යන. විතර පහළ පන්තුවේ ඉගෙන ගන්නවා මේ පත්‍ර හොඳින් නාරටි වින්නාසයක් තියෙනවා කියන.
ඒක බීජපත්‍රය හෝ ද්විබීජපත්‍රයේ විදි සමාන්තර හෝ ජාලාබ විදිහට හොඳින් විසිරුණු සම්පූර්ණ පත්‍රය පුරාම විසිරෙච්ච හොඳ නාල පද්ධතියක් මෙයාගේ පත්‍රය තුල තියෙනවා. එහෙනම් මේ විදිහට පස්සේ ඉඳන්ම ජලය උච්ඡේදනය වගේ විවිධ ක්‍රියාවලී වල උදව්වෙන් අපි ශෛලෙන් පටකදී කතා කරා. ඒ විදිහට පත්‍ර නාරටි කරා ළඟා වෙනවා. ඊට පස්සේ සම්පූර්ණ පත්‍ර මැද ශෛලයේ පුරාම ජලය ගමන් කරනවා. එහෙනම් මේ විදිහට ශෛලම වලට ජලය ළඟා වෙනවා. ඒ විදිහට ජලය ආවයින් පස්සේ මගල්මැති සඳහන් කරපු වගේ ජලය ප්‍රභා විච්ඡේදනයකට ලක් වෙනවා. නැත්නම් ජලය ජල විච්ඡේදනයකට ලක් වෙනවා. සඳහන් කරොත් ඉහළ ශක්ති මට්ටම් වලට හිරු වෙලී තියෙන ශක්තිය උරාගෙන ඉහළ ශක්ති මට්ටමට ගියපු ඉලෙක්ට්‍රෝන වෙනුවට නැවත මේ කල්තපද වල එමත් අර ප්‍රභා පද්ධති වල ස්ථාපනය වෙන්න ඕන. ඒ නිසා ජලය කොටස් වලට වෙන් වෙනවා. එයා වෙන් වෙනවා මෙන්න මේ විදිහට හයිඩ්‍රජන් පරමාණු දෙකක් इलेक्ट्रॉन දෙකක් සහ ऑक्सीजन පරමාණුවක් විදිහට. ඒ ऑक्सीजन පරමාණුවක් ලෙස සඳහන් කරන්නේ ඒ තුලිත සමීකරණය විදිහට දක්වන්න ඕන නිසා ऑक्सीजन අණුවකින් භාගයක් විදිහට සලකනවා. එහෙනම් මෙන්න මේක තමයි ප්‍රභා ජල විච්ඡේදනය කියන්නේ. එතනදී එහෙනම් ऑक्सीजन කියන එක නිපදවයි. ඒතර මෙයා මේ විදිහටම තවත් මේ විදිහට හැදිච්ච ऑक्सीजन පරමාණුවක එකතු වෙලා සම්පූර්ණ ऑक्सीजन අණුවක් හදනවා. එනම් එතනදී ඒ විදිහට ඔක්සිජන් හැදෙනවා මම අර සඳහන් කරපු ආලෝක ප්‍රතික්‍රියාවේ ක්‍රියාවක් විදිහට තෛල කොයිඩ පටල තුල. ඊළඟට ඊළඟ ක්‍රියාවට යද්දී මෙතන අපි අඳුර ප්‍රතික්‍රියාව කියලා සලකනවා. මේ අඳුර ප්‍රතික්‍රියාව කියලා කියන්නේ ආලෝක ප්‍රතික්‍රියාවට නම් අනිවාර්යයෙන්ම සූර්යාලෝකය අවශ්‍ය නැහැ. හැබැයි අඳුර ප්‍රතික්‍රියාවට ආලෝකය තිබුණා නැත්නම් අඳුර ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්න පුළුවන්. මේ කැල්වින් චක්‍රය කියලා කියනවා. මෙතනදී කාබන් විවිධ විදිහට විවිධ සංයෝග හදමින් චක්‍රය කියලා අවසානයේදී තමයි මෙන්න මේ ග්ලූකෝස් කියන සංයෝගය හදන්නේ. එහෙනම් අපිට තේරුණා කොහොමද ආලෝකය හරිතපද උරාගෙන ජලයත් එක්ක ක්‍රියා කරන්නේ. ඒතර කාබන් වල අවශ්‍යතාවයේ එද්දී ඊළඟට යාට තවත් සංයෝගයක් අවශ්‍ය වෙනවා. ඒ තමයි මෙන්න මේ කාබන් ඩයොක්සයිඩ්. දැන් ජලය ලබාගත් ඉලෙක්ට්‍රෝන වලට ඊළ ශක්ති මට්ටම් වලට යන්න ඕනේ සූර්යාලෝකය ලබාගත්තා. සූර්යාලෝකය උරාගත්තා හරිතපද වල. ඊට පස්සේ ඔක්සිජනත් හදුවා. දැන් මේ ග්ලූකෝස් හදන්න නම් කාබන් අවශ්‍යයි. මෙතනදී මේ C3 චක්‍රය කියලා හඳුන්වන්නේ මුලින්ම හදලා මේ කාබන් තුනක් කඩන සංයෝගය. එහෙනම් මේ කාබන් කියන එක ශාකපත්‍රය ලබා ගන්න ඕනේ. මේ ඒ නිසා කාබන් ඩයොක්සයිඩ් කියන එක ශාකපත්‍රයක් යොදා ගන්නවා ඒ සඳහා. එහෙනම් මේ වායු ගෝලයේ අවට කාබන් ඩයොක්සයිඩ් වායු අණු තියෙනවා. එහෙනම් මෙන්න මේ වායු අණු දැන් පත්‍රය තුලට ලබා ගන්න ඕනේ. ඒතර අපි ජලය පත්‍රය තුලට ආපු විදිහ කතා කරමු. දැන් ඒ වගේම කොහොමද බලමු අපි කාබන් ඩයොක්සයිඩ් පත්‍රය තුලට යන්නේ කියලා. මේ පාලක සෛල දෙකක් එකතුලා හදනවා මේ වගේ පූටිකා සෙල්ලමක්. එන්න මේ. එතකොට මේ පාලක සෛල වලත් හොඳින් හරිත ලව පිට. එතකොට මෙන්න මේ සිදුර තමයි අපි හඳුන්වන්නේ පූටිකා සිදුර කියලා. එතකොට මෙන්න මේ පූටිකා සිදුර විවෘත කරනවා එහෙම නැත්නම් එයා මාර්ගයක් හදාගෙනවා වායු ගෝලයේ සහ පත්‍ර මධ්‍ය අවකාශයේ. නම් මේ පෝටිකා සිදුර විවෘත වෙලා තියෙද්දී පත්‍රයකට පුළුවන් පිටත පවතින වායු ඇතුළට ලබා ගන්න. එහෙනම් ඒ විදිහට මෙන්න මේ පෝටිකා වලට වායු ඇතුල් වෙනවා. මේ විදිහට ඇතුල් වුණාට පස්සේ මේ සවිවර මුදු ස්තර වලින් හදලා දීලා තියෙනවා වාත අවකාශ. අපි කියනවා අන්තරසෛලීය අවකාශ කියලා. එහෙනම් මේ පෝටිකා වලින් යා අන්තරසෛලීය අවකාශ වලට එනවා. ඊට පස්සේ මේ විදිහ මේ තියෙන අන්තර සෛලීය අවකාශ වලින් පත්‍ර මැද සෛල වලටම එන්න පුළුවන්. ඒ කියන්නේ මේ නිමුදු ස්තර සෛල වලට වගේ. ඒ කියන්නේ හරිතපද එහෙම නැත්නම් හරිත ලවයක් තියෙන සෛල කරා මෙයා ගමන් කරන්න යන්නේ. එහෙනම් මේ විදිහට හරිත ලව තියෙන සෛල වලට යා අන්තර සෛලීය අවකාශ ඔස්සේ ගමන් කරනවා. පූටිකාවට එනවා ඊට පස්සේ අන්තර සෛලීය අවකාශ ඊළඟට පත්‍ර මැද සෛල. මේ විදිහට තමයි වායුවක් ඇතුල් වෙන්නේ. ඒතර ඒ වගේම තමයි මේ හැදිච්ච ඔක්සිජන් කියන වායුව. එයා හැදෙනවා පත්‍ර මැද සෛල තුල. දැන් යා පිට වෙලා යන්න ඕනේ වායු ගෝලෙට. එහෙනම් ඒ යන්නේ මෙන්න මේ මාර්ගයේ ඔස්සේමයි. මේ විදිහට පත්‍ර මැද සෛලනොත් ආපහු අරන්තයි සෛලීය අවකාශ ඔස්සේ පූටිකාවකින් එළියට එනවා. දැන් කාබන් ඩයොක්සයිඩ් ඇතුළු වීමට හා ඔක්සිජන් පිටවීමට මේ පූටිකාව කියන සිදුර තමයි උදව් වෙන්නේ. ඒතර ඒ වායුව ලබා ගන්න එක ඒ විදිහට හැඩගෙන. ඒතර මේ පූටිකා සෛල විවෘත වීම සහ එයාගේ වැසියන් සම්බන්ධ විවිධ යාන්ත්‍රණ පවතිනවා. එක යාන්ත්‍රණයක් කිව්වොත් මේ සෛල වලට ජලය ලැබෙනවා. මේ ජලය ලබා ගන්න සෛල වලින් එතකොට මේ ඔක්කොම මේ පූටිකා වල හරිත ලව පිටනවා.
पूटिकावल मे प्रभा संश्लेषण सिद्ध क्रियावली सिद्ध होना पूटिका वटक पालक शैल तुम इतने पालक शैल जले लभ्य जले लगे शुन बाविल पट जले वाले पीरण अंत ये अवस्था तम पूटिकाव विवुक्त पालक शैल ऐसा मैंने मे सिद्ध रहती इतने ये विधि जले नती अवस्था नवत लंग पीटना पूटिकाव वसन तम पूटिका विवृत विनवा सह रहना मेक विविध यांत्रण पावतना मे संधान एक यांत्रण वर्ग जले लभ्यम शुनता सह पूटिकाव अरी सिद्धवेन इतने ये विधि हेडगहलो वायु लभाग इतना मे उपचार मे सैल वायु लभाग इटात्र वायु लभाग वायु लभाग विविध आकार पूटिकाव मतमे पालक शैल की ये संधाम हेडगहल शैल वर्ग इनकी कथाभाकर कोमद काबन डाइऑक्साइड मे बलपान साधक काबन की संयोग लभागंट आवाशन साल इला जल आवाश मे लभागन शक्ति इलेक्ट्रॉन लभाग नवत इलेक्ट्रॉन प्रतिस्थापने के लिए सह जल आवाश इतने जल प्रतिस्थापने के हदन ऑक्सीजन की वाल एकट कोहमद मे आलोक उड़ागं हरतल हेडगहलती है हरतल तीन मे वर्ण कोहमदे कथाभाकर जले कोहमद कथाभाक मेक तमें सामान्य अभी गिर मूलिक प्रभा संश्लेषण प्रभा संश्लेषण अभी मे संहान एक हरतल वर्ग मे विशाख प्रभा संश्लेषण कोटा दिखट वेकना सी तुण शाख सह सी हत सी थ्री शाख सी फोर शाख विधि इतने सी फोर शाख के बड़े वे शाख वर सी फोर सह सी थ्री शाख वाल हरतल पीटन आकार विनस्तों इवे प्रभा संश्लेषण सिद्धम आकार विनस्तम थी इतने सी फोर शाख प्रभा संश्लेषण सिद्धक कार्यक्षमता इतने ये कार्यक्षमता वेडिमेंट हेतु मैंने मे दर हरतल मे पीटने पीटे विनस्त हरतल पीटन स्थान विनस्तुलाई कथा सामान शाख द्वारा वेड़ वेगे की हुई प्रभा संश्लेषण सिद्धकन कार्यक्षमता वेड़ इतने ये दिखा शाख को दिखाई मे प्रभा संश्लेषण इतने सिद्धकन यांत्रण तेन सह विनस्तु सामान्य कथाकरा सी थ्री की शाख वर्गे कोहमद वेड़ वशन प्रभा संश्लेषण सिद्धकरा अभी बलो कोहमद मे अंदर प्रतिक्रिया कार्बन डाइऑक्साइड कार्बन डाइऑक्साइड लभागन ग्लूकोज निपदवाने की तो मैं अंदर प्रतिक्रिया सिद्धुने हरतलवे पंचले आलोक प्रतिक्रिया जल विच्छेद प्रभा संश्लेषण मूलिक अवधि सिद्धुना मैंने तैल को पटया तुल इट पास काबन लभागन काबन डाइऑक्साइड मैं काबन लभागन मे प्रभा संश्लेषण प्रधान प्रतिपल ग्लूकोज हदवे मे अंदर प्रतिक्रिया कैलविन चक्रे मन चक्रेट काबन तुना तीन पास काबन हदन अयोध्य इलाट काबन हाईकटे ये क्रियावली सिद्धुने प्रभा संश्लेषण हरतलवे पंचले मेनमे शैल प्लास्म सलकान इंदिकावे प्लास्म को ये क्रियावली सिद्ध अभी कथाभाग अवसान कर प्रभा संश्लेषण अवश्य साधक हतर के प्रधान प्रधान वर्ष अवश्य साधक हतरतम कार्बन डाइऑक्साइड जले इली सह हरत कोहमद शाख्या लभागा सिद्ध क्रियावली मनमगे कोहमद ग्लूकोज सह ऑक्सीजन हेतु किलि कथाभाक रसायनिक सिद्धुने कोहमद की अभी पेहतरी कोहमद मे सूर्यशक्ति हरतल व्याप्त कार्बन डाइऑक्साइड सह जल रसायनिक संयोग तुदागन सूर्यशक्ति रसायनिक शक्ति बट पकड़े कोहमद के तेवर मे पाड़ने इलांट कथा ग्रंथ तीन प्रभा संश्लेषण तवा इक मतृकावा पाड़ी ना तत्म।